Hello, ඉතින් කොහොමද ඔයාලට අද මම හිතුවා ඔයගොල්ලන්ට travel vlog එකක් අරන් එන්න ඕනේ කියලා. ඉතින් අද අපි වෙලින්ටන් යනවා. දැන් අපි එයාපෝට් ඇවිල්ලා ඉන්නේ ඩොමෙස්ටික් ටර්මිනල් එකට. අපි චෙක් ඉන් වෙලා දැන් ෆ්ලයිට් එකට නගින්න බලාගෙන ඉන්නේ. බබා යා ඩෝනට් එකක් කනවා. ඉතින් මම හිතුවා දිගටම සාමාන්‍ය වීඩියෝස් කියන අපේ හින්දා travel වීඩියෝ එකක් දැන් අරන් එන්න හරි ටයිම් එක කියලා. එහෙනම් එකතු වෙලා ඉන්න අපේ දවස් ටික කොහොමද ගත වෙන්නේ කියලා බලන්න. අපි ගත්තේ එයා නිව්සීලන්ඩ් ෆ්ලයිට් එකක්. ඉතින් එයා නිව්සීලන්ඩ් ෆ්ලයිට් එකක් ගන්න එක හේතුවක් තමයි මොකද ෆ්ලයි කරද්දී යන්නේ සාමාන්‍යයෙන් වෙලින්ටන් වලට විනාඩි 50ක් වගේ. නමුත් ඩ්‍රයිව් කරොත් පැය 7ක් විතර කාලයක් යනවා. ඉතින් අපි හිතුවා බබාලත් එක්ක ඩ්‍රයිව් කරනවට වඩා ෆ්ලයි කරන එක ලේසි කියලා. විනාඩි 50කට පස්සේ අපි වෙලින්ටන් ඉන්ටර්නැෂනල් එයාපෝට් එකට ආවා. දැන් ඕගොල්ලන්ට මේ පේන්නේ වෙලින්ටන් ඉන්ටර්නැෂනල් එයාපෝට් එක. එයාපෝට් එකෙන් කෙලින්ම අපි හොටෙල් එකට තමයි ආවේ. එකක් බබාලට ටයර්ඩ්, අනිත් එක අපි ටිකක් හවස ෆ්ලයිට් එකක් ගත්තේ. එතකොට ඇවිල්ලා අපිට එදා දවසේ රෙස් කරලා කෙලින්ම පහුවෙන්දා අපිට වෙලින්ටන් බලන්න පුළුවන් හින්දා. මේක තමයි අපි ඉන්න රූම් එක. බෙඩ්ස් තියෙනවා. මේකේ බෙඩ්ස් දෙකක් තියෙනවා. වගේම ටීවී එකක් තියෙනවා. ෆ්‍රිජ් එකක්. මේ 23 වෙනි තට්ටුවේ. වටේම වෙලින්ටන් වල ගොඩක් ලොකු බිල්ඩින්ග්ස් තියෙනවා. උදේට මේකේ හොඳට view එක පෙනේ. අපි රූම් එකට ගිහිල්ලා ඊට පස්සේ ටිකක් රිලැක්ස් එකේ ඉඳලා පැයකට විතර පස්සේ හිතුව හොටෙල් එකෙම ඩිනර් ගන්නවා කියලා. මොකද ඒක ලේසි. අපිට ආපහු තැන් හොයන්න දෙයක් නැහැ. මොකද වෙලින්ටන් අපි ෆස්ට් ටයිම් මේ ආවේ. ඉතින් අපි හිතුවා ඒ හින්දා හොටෙල් එකකින් ඩිනර් ගන්නවා කියලා. ඉතින් මේ දැන් ඕගොල්ලන්ට පේන්නේ අපි ඩිනර් ගත්ත හැටි. හෙලෝ good morning ඔයාලට. ඕගොල්ලන්ට නම් ඉතින් මෝනිින් නෙවේ වෙන්න පුළුවන් මේ වීඩියෝ එක දාද්දී. නමුත් අපි දැන් ඉන්නේ වෙලින්ටන් වල ඊළඟ දවසේ උදේ. ඉතින් අපි ඊයේ හවස තමයි වෙලින්ටන් වලට ආවේ. ඇවිද්දේ නෑ මොකද බබාලාට ටික ටයර්ඩ් හින්දා ෆ්ලයිට් එකේ ආපු හින්දා. පස්සේ ඩිනර් ගත්තා. ඩිනර් අරගෙන රූම් එකට ඇවිල්ලා නිදාගත්තා. ඒගොල්ලොන්ටත් ටිකක් ටයර්ඩ්. මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් කොහොමද දැන් අපි ඉන්න තැන වටපිටාව කියලා. අපි ඊයේ රෑ එනකොට මෙතන කළුවරට තිබ්බා. නමුත් දැන් හොඳට එළිය වැටිලා. දැන් වෙලා උදේ 9යි. මේක තමයි view එක. මෙතන ඇත්තටම මේ ගොඩක් බිල්ඩින්ග්ස් තමයි වෙලින්ටන් වල තියෙන. ඕක්ලන්ඩ් වගේ නෙවෙයි, සිටි එකේ ටිකක් ලොකුයි ඕක්ලන්ඩ් වලට වඩා. මෙතන ගොඩක් හොටෙල්ස් ඒ වගේම ඔෆිස් බිල්ඩින් තමයි තියෙන්නේ. අපි දැන් එළියට යන්න හදන්නේ. ගිහිල්ලා ඕගොල්ලන්ට පෙන්නන්නම් කොහොමද වෙලින්ටන් සිටි එක කියලා. අපි දැන් සිටි එකට ඇවිල්ලා ඉන්නේ. අපි ඉන්නේ හොටෙල් එකේ ඉඳලා ඇතුළෙම එන්ට්‍රන්ස් එකක් තියෙන වෙනම සිටි එකට යන්න. ඇත්තට මේක ලේසි. මේකයි අපි සිටි එකේ හොටෙල් එකක් බුක් කරේ. එතකොට අපිට ඕන වෙලාවක සිටි එකට යන්න පුළුවන් හින්දා. මෙතන තමයි කේබල් කාර් එකට යන්න තියෙන්නේ. ඉතින් වෙලින්ටන් වල තියෙන ස්පෙෂල් දෙයක් තමයි මේ කේබල් කාර් එකේ යන්න තියෙන එක.
මේක තමයි කේබල් කාර් එක. මේක 10 minutes ride එකක් තියෙනවා අපිට යන්න පුළුවන් විදියට. දැන් අපි යන ගමන් ඉන්නේ. මේ ටනල් එකක් ඇතුලෙන් යන්නේ දැක්කද? බබාලට තමයි මේ ඇඩ්වෙන්චර් එක ඇත්තටම හොඳ. මොකද ඒගොල්ලෝ ආසයි මේ වගේ ක්‍රෑන් වල නැත්නම් කේබල් කාර්ස් වල යන්න. ඒ වගේම මේකේ උඩටම යද්දි පේනවා සිටි එකේ හොඳ view එකක්. ඒගොල්ලන්ට පේනවා ඉතින් ලස්සනට සිටි එක පල්ලෙහාට පේනවා. දෙපැත්තේ මේ වගේම ගෙවල් තියෙනවා. Mommy, look, I see that name. Yes. අද වෙදර් එකත් හොඳ අද හොඳ සනී දවසක්. මොකද නැත්තම් බබාලත් එක්ක මේ එළියට ඇවිල්ලා යන්න හරි අමාරුයි. අන්න දැන් පේනවා සිටි view එක. මේ විදිහට තමයි සිටි view එක පේන්නේ. හරිම ලස්සනයි. ඔයගොල්ලන් පේන ඇති ටික වෙලාවකින් ඒක ආපහු යනවා. ඉතින් මේක තමයි අපි ආපු කේබල් කාර් එක. වගේම ලුක් අවුට් ඒරියා එකක් තියෙනවා. එතන ෆොටෝස් ගන්නත් පුළුවන්. එතනට ගිහිල්ලා මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් සිටි view එක තව ටිකක් හොඳට එතනින් පේනවා. ඇත්තටම ලස්සනට පේනවා මෙතනට හොඳටම වෙලින්ටන් සිටි එක. ඇත්තටම හරිම ලස්සනයි. අද හොඳට ඉර පායලා තියෙන හින්දා හොඳ සනී ඩේ එකක් හින්දා ලස්සනට පේනවා. මෙතන උඩ කේබල් টොප් කියලා කැෆේ එකක් තියෙනවා. කේබල් කාර්ස් වලින්ම එළියට ආපු ගමම වගේ. ඉතින් මෙතන view එකත් එක්ක කැෆේ එකකින් කන්න පුළුවන්. බ්‍රෙක්ෆාස්ට් තියෙනවා, ලන්ච් තියෙනවා. අපි බැලුවේ බ්‍රෙක්ෆාස්ට් ගන්න එතනින්. වගේම මෙතනත් ලස්සන ලුක් අවුට් එකක් තියෙනවා. ලුක් අවුට් එකටම තමයි මේ කැෆේ එක හදලා තියෙන්නේ. බ්‍රෙක්ෆාස්ට් එක අරගෙන අපි ඊට පස්සේ ආපහු කේබල් කාර් එකේම පල්ලෙහාට ආවා. මොකද මේ කේබල් කාර් එකේ එතන මියුසියම් එකක් තියෙනවා. ඒ වගේම මේ කැෆේ එක විතරයි ඒ කේබල් කාර් එකේ টොප් එකට ගියාම අපිට තියෙන්නේ. ඊට පස්සේ අපි පල්ලෙහාට ඇවිල්ලා හිතුවා සිටි ටුවර් එකක් කරන්න ඕනේ කියලා. අපි දැන් වෙලින්ටන් සිටි එකේ ඇවිදින ගමන් ඉන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති පිටිපස්සේ තියෙන ලොකු බිල්ඩින්ග්ස් මේ ඔක්කොම ඉංග්‍රීසි ටයිප් විදිහට හදපු බිල්ඩින්ග්ස්. ඉතින් වෙලින්ටන් ඇවිල්ලා ඕක්ලන්ඩ් වගේ නෙවෙයි වෙලින්ටන් ඇවිල්ලා කැපිටල් සිටි එක නිව්සීලන්ඩ් වල. ඒ හින්දා ටිකක් එන්වයරන්මන්ට් එක වෙනස්. ඒ වගේම අද ගුඩ් ෆ්‍රයිඩේ හින්දා ගොඩක් කඩ වහලා ප්ලේසස් උත් වහලා. නමුත් අපි හිතුවා පොඩ්ඩක් සිටි ටුවර් එකක් දාලා මොනවාද අපිට කරන්න තියෙන දේවල් සහ බලන්න තියෙන දේවල් ටිකක් හොයලා බලන්න. ඉතින් ගියාම කෙලින්ම වෝටර් ෆ්‍රන්ට් එකට ඇක්සස් තියෙනවා. හරිම ලස්සනයි මේක. මම ඔයගොල්ලන්ට ඉස්සරහට ගිහිල්ලා පෙන්නන්නම්. වෙලින්ටන් වල මේක හැමෝම කියන්නේ රැට ලස්සනයි කියලා. මොකද ලයිට්ස් එහෙම දාලා අපි උදේ අද ගොඩක් හොලිඩේ එක හින්දා තැන් වහලා හින්දා අපි හිතුවා මෙතනට ඇවිල්ලා බලනවා කියලා. හරිම ලස්සන view එකක් තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති.
අද හොඳ සනී ඩේ එකක් හින්දා ඒකත් තවත් ඇඩ්වාන්ටේජ් එකක්. නැත්නම් වැස්සොත් මේ වැස්ස එනගත් නැහැ. අනිත් එක මේ වගේ ලස්සනට බලන්නත් බෑ. මෙතන තමයි ඇත්තටම view එක ලස්සනම ඉස්සරහට වඩා. ඒ වගේම අතන වෙලින්ටන් කියලා තියෙනවා ගහලා අපිට එතන ගිහලා ෆොටෝස් එහෙම ගන්න පුළුවන්. අපි ඉස්සරහට ගිහින් බලමු. ගොඩක් ඔයගොල්ලන්ට පේන ඇති බබාලා එක්ක හැමෝම ඊස්ටර් හොලිඩේ එකට එළියට ඇවිල්ලා ඉන්නවා. මෙතන තියෙනවා මියුසියම් එක, ටේ පපා මියුසියම් එක. මේක ඇත්තටම වෙලින්ටන් වල හැමෝම එන ස්පෙෂල් ප්ලේස් එකක්. ලස්සන මියුසියම් එකක්. පොඩි බබාලාට වෙනම බලන්න දේවල් තියෙනවා. ඒ වගේම හොඳ හිස්ටරි එකක් බලන්න පුළුවන් තැන. මෙතන හරිම ලස්සනයි මේ වෙලින්ටන් වෝෆ් එක තියෙන්නේ මෙතන. මෙතනින් පික්ටන් කියලා තව තියෙන ලස්සන ප්ලේස් එකක්. එතනට යන්න බෝඩ්ස් නැත්තම් ෆෙරීස් ගන්න පුළුවන්. මෙතනින් අපිට ගන්න පුළුවන් මේ වගේ රයිඩ්ස් යන්න පුළුවන් ස්පෙෂල් කාට් වගේක් තියෙනවා. ඒක තියෙනවා 6කට යන්න පුළුවන් එකපාර නැත්තම් ෆැමිලි 4 දෙනෙක්ට වගේ යන්න පුළුවන්. මේ වගේව හය කරගන්න පුළුවන්. ගොඩක් ෆැමිලිස් ආවහම බබාලා එක්ක මේ කියන අපි අතුලට ගිහින් බලමු කොහොමද ඒක හය කරන්න පුළුවන්ද කියලා. මෙතන අපිට රෙජිස්ටර් වෙන්න ඕනේ. රෙජිස්ටර් වුණාම අපිට පුළුවන් අපේ ගෝ කාඩ් නැත්නම් ස්ට්‍රෝලර්ස් මෙතන තියලා අපිට කාට් එක අරගෙන යන්න. Staying on the waterfront will take you between walking back in half an hour. So the photo next trip is quite nice. It's thick. So the next trip is in Florida. අපි දැන් මේක රයිඩ් එකක් යන ගමන් ඉන්නේ. බබාලා දෙන්න ඉස්සරහා. නම මේකේ මේ එක්කෙනාට කන්ට්‍රෝල් එක තියෙන්නේ. අනිත් එක්කෙනාට පැඩල් කරන්න පුළුවන්. නමුත් ස්ටීරින් වීල් එක වැඩ කරන්නේ එක්කෙනාටයි. ඒකේ පැයකට 6 කරන්න පුළුවන්. ඒ වගේම half an hour ඕනනම් 6 කරන්න පුළුවන්. මේක අපිට මේ කාට් එක වගේ එකේ රයිඩ් කරගෙන වෝටර් ෆ්‍රන්ට් එක දිගටම බලන්න පුළුවන්. ඉතින් හොඳයි මහන්සියක් නැතුව බබාලත් එක්ක මේකේ view එකත් බල යන්න පුළුවන්. ඉතින් තව ටික වෙලාවක් යනකොට වෝටර් ෆ්‍රන්ට් එකේ ලන්ච් එහෙම ගන්න පුළුවන්. මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති ගොඩක් අය ෆිෂින් කරනවා. අද හොඳ සනී දවසක් හින්දා ගොඩක් අය ඇවිල්ලා ඉන්නවා ෆිෂින් කරන්න. නිව්සීලන්ත වල තියෙන ස්පෙෂල් සහ ගොඩක් කට්ටිය කරන හොබි එකක් තමයි මේ ෆිෂින් කියන එක. මේ ඔයගොල්ලන්ට පේන ලස්සන view එකක් තියෙනවා මෙතනට. ඒගොල්ලෝ මේ ෆිෂින් කරන්න පුළුවන් ඒරියාස් තියෙනවා කිහිපයක්. මේම අපිට හැමතැනම මාළු බාන්න බෑ. ඒකට ඩෙඩිකේටඩ් නැත්නම් වෙන් කරලා තියෙන ඒරියාස් වල විතරයි. ඒ වගේම සමහර තැන්වල මාළුන්ගේ සයිස් එකක් කියලා තියෙනවා මීට වඩා අඩු අය ඒක මිලිමීටර්ස් ගාන සෙන්ටිමීටර්ස් ගාන අනුව තමයි අපිට මාළු ගන්න පුළුවන්. නැත්නම් ගොඩක් අය මේගොල්ලෝගේ මේ බිලී පිටතර අහු වුණාම ඒගොල්ලෝ ආපහු වතුර එකටම දානවා. ඒ වගේ රූල්ස් තියෙනවා මේ මාළු බානකොට නැත්නම් ෆිෂින් කරද්දී. ඉතින් ඇවිල්ලා ඉන්නේ වෙලින්ටන් වල ප්‍රසිද්ධ ස්ට්‍රීට් එක. මේකට කියන්නේ කියුබා ස්ට්‍රීට් කියලා. ඒක ඇතර රැයට ගොඩක් ලයිට්ස් එහෙම තියෙන ස්ට්‍රීට් එක. නමුත් අද ටිකක් ෂුවර් කරන්න අමාරුයි ගුඩ් ෆ්‍රයිඩේ හින්දා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපේ පළවෙනි දවස වෙලින්ටන් වල ගත වුණේ. ඉතින් අපිට ලොකුවට ඇඩ්වෙන්චර්ස් ඒ වගේම ලොකු දේවල් කරගන්න හම්බුනේ නැහැ. මොකද එකක් මං ඉස්සෙල්ලා කිව්වා වගේ ගුඩ් ෆ්‍රයිඩේ හින්දා. නමුත් අපි වෙලින්ටන් අලුත් ප්‍රදේශයක් අලුත් පැත්තක් ඉතින් මේ හැමදේම එක්ස්පීරියන්ස් කරා. අපි
රිලැක්ස් එකේ දවස ගත කරා. එහෙනම් අපි ඊළඟ වෙලින්ටන් වීඩියෝ එකේදී හම්බෙමු.